සුබ දවසක් කියලා කට්ටිය ආදරේ මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මට පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. මම අද ඔයාලට ගෙන වීඩියෝ එක තමයි මේක. මේක කොරියන් ස්පයිසි නූඩල්ස් එකක්. පට්ටම දැවිල්ලයි කන්න දිහා හිතන්නත් බෑ. ඒකත් දැවිල්ලයි. මේකේ උනට පැකට් පහක් තියෙනවා. 1 2 3 4 5යි. මේ පහ මම අද තනියෙන් කන්න හදන්නේ. එහෙනම් අපි හදලා කාලා බලමු. යන් එහෙනම් වීඩියෝ එක. Do my two-step. Jacket පහව දාලා තින්නේ මේ ඊට වඩා ලොකුවක් තියන්නේ නැති ලොකුවක් තියලා මේක මේ තමයි හදන්නේ පැකට් පහම හැදුවා මේ තියෙන නූඩල්ස් පැකට් පහෙම හදාගත්ත නූඩල්ස් එක මේකේ දාන්න දෙවිල්ල පැකට් එක පැකට් එක දෙක ගානේ 10ක් තිබුණා 10ම දාලා හරියට තියෙන ඔක්කොම ටික දාලා තියෙන්නේ වතුර බෝතලේ තියෙනවා වතුර බෝතලේ හසි දෙකක් තියෙනවා මේ චොප්ස්ටික් දෙක තියෙනවා ඊළඟට මෙතන තියෙනවා පොල් ටිෂර් එකක් ඒක අපිට මෙතන වල තියන්නමු එහෙනම් පටන් ගමු
පහක් කන්න හැදුවට තවද කන්න බෑ පට්ටම දැවිල්ලයි වැඩි තවත් කන්න යන්නේ හෙඩි ස්කෝර් එකක් තියෙනවා දලුත් බාල හොදටම දානවා